ඔන්න මම අද ඔයාලට ගෙනල්ලා තියෙනවා අලුත්ම බ්‍රෑන්ඩ් නිව් MSI laptop එකක්. ඔයාලගේ ඉස්කෝලේ වැඩවලට, ගේමින් වැඩවලට, ඔෆිස් එකේ වැඩවලට ගානට සෙට් වෙන ලැප් එකක්. තමයි MSI Cyborg 15 gaming lap එක. හරි. දැන් ඔයාලට ලැප් එක බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔයාලට පිටින් බැලුවොත් පේනවා සුපිරි කම්ෆර්ටබල් ලැප්ටොප් එකක් කියලා. හරි. දැන් ඔයාලට මේ ලැප් එකේ තියෙන දේවල් දැනගන්න කිව්වොත් Intel Core i5 processor එකක් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම 512 GB SSD එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම 16 GB RAM එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ගේමින් වලට ක්‍රියේට් වුණු අඟල් 15.6ක ක්වොලිටි IPS display එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ ඉතාමත් ලස්සන සිංගල් බැක්ලිට් කීබෝඩ් එකක් අපිට බලා ගන්න පුළුවන්. හරි. ඔයාලට දැන් මේ ලැප්ටොප් එක ඕඩර් කරගන්න ඕන නම්, එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේ ලැප්ටොප් එක ගන්න ඕන නම්, ඔයාලට කෙලින්ම යන්න ඕනේ laptop.lk කියන මෙන්න මේ වෙබ්සයිට් එකට. ඉතින් ඔයාලට මම මේ ලැප්ටොප් එක ගන්න ඕන නම් මං ඒකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාට ඒ ලින්ක් එක හරහා ගිහින් ඔයාට මේ ලැප් එක ගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන දේවල් තවත් ඔයාලට කියවලා බලන්න පුළුවන්. මේකේ සේරම ඩීටේල්ස් දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ ලැප් එක තමා දැන් මං ඔයාලට හැම දෙයක්ම කියලා දුන්නේ මෙන්න මේ ලැප් එක ගැන. ඉතින් ඔයාලට මේක රුපියල් 2,75,000ක විතර ප්‍රයිස් එකකින් ඔයාලට මේක මිලදී ගන්න පුළුවන්. හරි. ඔයාලට මේ මෙතනින් ක්ලික් කරපුවාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ. ඉතින් මේකේ හැම දෙයක්ම මේ වෙබ්සයිට් එකේ තොරතුරු දාලා තියෙනවා මේ ලැප්ටොප් එක පිළිබඳව. ඉතින් ඔයාලට මං ඉස්සෙල්ලා කිව්වා වගේ මේක රුපියල් 2,75,000ක් වගේ මුදලකට මේක මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි එයාලා වාරික තුනක් වශයෙන්, ඒ කියන්නේ රුපියල් 91,666 ගානේ වාරික තුනක් වශයෙන් ගෙවන්න ගන්නත් මේක පුළුවන්. ඒ වගේම ඔයාලට 2 years warranty හම්බ වෙනවා. ඒක ගොඩක්ම වැදගත් ලැප්ටොප් එකක් පාවිච්චි කරද්දි. ඉතින් ඒ වගේම තමයි අවුරුද්දට අපිට වාසි දීලා තියෙනවා ඒගොල්ලෝ. ඒකෙදි ඔයාලට මවුස් එකක්, ඒ වගේම බෑග් එකක්, ලැප්ටොප් බෑග් එකක්, ඒ වගේම පෙන් ඩ්‍රයිව් එකක්, ඒ වගේ ගොඩක් දේවල් මෙයාලා දෙන්න සූදානම් වෙලා ඉන්නවා අපිට. ඉතින් ඔයාලටත් පුළුවන් අදම මේ ලින්ක් එක හරහා ගිහින් මේ ලැප්ටොප් එක හොඳයි නම් ඔයාලට මිලදී ගන්න මේ laptop.lk website එක හරහා.